ලොකු ලොකු අප්ඩේට් වලට යන්න පුළුවන් i5 8 Gen PC build එක. මේ බිල්ඩ් එකේ ප්‍රොසෙසර් එක විදිහට i5 8 Gen processor එකක් එක්ක H370 M.2 motherboard එකක් තෝරගෙන තියෙනවා. මේ මදර්බෝඩ් එකේ ඔයාලට M.2 slots තුනක් වගේම RAM slot හතරක් තියෙන නිසා ඉස්සරහට කරන අප්ඩේට් වලට මේක ගොඩක් ප්‍රයෝජනවත්. ඒ වගේම බජට් එකට හොඳ සොලියුෂන් එකක් වෙන Golden Field brand එකේ H04 air cooler එක අපි මේ බිල්ඩ් එකට පාවිච්චි කරනවා. මේ බිල්ඩ් එකට අපි DDR4 8GB single RAM stick එකක් පාවිච්චි කරනවා. ඒ වගේම ඔයාලට මේ මදර්බෝඩ් එකේ 64GB වෙනකන් RAM update වලට යන්නත් පුළුවන්. බිල්ඩ් එකේ මේන් ස්ටෝරේජ් ඩිවයිස් එක විදිහට 128GB M.2 SSD එකක් වගේම 500GB hard disk එකකුත් අපි පාවිච්චි කරනවා. ඔයා ඉස්සරහට කරන ග්‍රැෆික් කාඩ් අප්ඩේට් වලටත් ඇති වෙන විදිහට 600 watt gaming power supply එකක් තමයි අපි මේ බිල්ඩ් එකට පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ බිල්ඩ් එක white theme එකට යන නිසා golden field brand එකේ decent look එකක් තියෙන මෙන්න මේ ගේමින් කේසින් එක අපි පාවිච්චි කරනවා. මේ සෙටප් එකත් එක්ක ඔයාට 22 inch wide screen frameless IPS monitor එකක් හම්බ වෙනවා. ඉතින් මේ මොනිටර් එක ඔයාට ඉස්සරහට කරන අප්ඩේට්ස් එක්ක ගේමින්, එඩිටිං මේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. බිල්ඩ් එකට ගැලපෙන විදිහට JDL brand එකේ K32 gaming keyboard එකත් එක්ක JDL brand එකේ gaming mouse එකකුත් ඔයාට මේ සෙටප් එකත් එක්ක ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාට මේ සෙටප් එකත් එක්ක Onikuma brand එකේ RGB gaming headset එකකුත් හම්බ වෙනවා. මේ කම්ප්ලීට් සෙටප් එකම ඔයාට 1,13,000කට Playtech Computer Solutions Private Limited අපෙන් දැන් පර්චේස් කරන්න පුළුවන්.